පාඩම YouTube channel එකත් එක්ක දෙන ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක බලලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. අද පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ Google Chrome එකේ history එක බලාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපි කලින් visit කරපු websites මොනවද කියලා බලාගන්නේ කොහොමද සහ ඒවා තවත් කෙනෙකුට බලන්න බැරි වෙන්න ඉවත් කරගන්නේ කොහොමද කියලා. හොඳයි එහෙනම් මම මේ සඳහා කරන්නේ Google Chrome එකේ දකුණු පැත්තේ ඉහළ කෙළවරට යනවා. ගිහලා මේ close button එකෙන් පල්ලෙහාට යද්දී ඔයාලට පේන දේ වෙන 33ක ලකුණක් තියෙනවා. අපි මේ ලකුණට කියනවා customize and control Google Chrome කියලා. එහෙනම් මේ customize and control Google Chrome කියන ස්ථානයම තමයි ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙතනදී අපිට පෙන්වන්න තියෙනවා මෙන්න මේ ස්ථානයේ history කියලා. දැන් ඔයාලට පේන දේ history යටතේ මම කලින් visit කරපු sites කිහිපයක් මෙතන පෙන්වලා තියෙනවා. savefrom.net පෙන්වලා තියෙනවා. YouTube වගේ ඊට අමතරව Wikipedia වගේ sites කිහිපයක් මෙතන පෙන්වුම් කරලා තියෙනවා. අපිට මේ සියලුම websites බලා ගන්න ඕන නම් ඒ කියන්නේ මෙතන කිහිපයක් පෙන්වලා තියෙන්නේ. මම පහුගිය සතියේ පහුගිය මාසය තුලත විසිට් කරපු සියලුම වෙබ්සයිට්ස් බලා ගන්න ඕන නම් මෙතන උඩම තියෙනවා history කියලා. අන්නේ ස්ථානය මත ක්ලික් කරන්න පුළුවන්. right දැන් ඔයාලට පේනවා ඇති. දැන් date එකත් එක්ක පෙන්නලා තියෙනවා. මේ ජනවාරි 5 වෙනිදා 2023 ජනවාරි 5 වෙනිදා මම විසිට් කරපු වෙබ්සයිට්ස් ටික මෙතන පෙන්නලා තියෙන්නේ. ඉතින් මෙහෙම අපිට පල්ලෙහාට ගිහිල්ලා බලන්න පුළුවන් ස්ක්‍රෝල් කරලා ඔන්න ජනවාරි 4 වෙනිදා විසිට් කරපුවා පෙන්නලා තියෙනවා. right කොහොම ගියොත් එහෙම right මෙතන තියෙනවා ජනවාරි 4 සහ ජනවාරි 5 කියන දවස් දෙකේ විසිට් කරපු වෙබ්සයිට්ස් මොනවද කියලා. අපි හිතමු මේකෙන් එක වෙබ්සයිට් එකක් විතරක් මට අයින් කරගන්න ඕන. දැන් උදාහරණයක් විදිහට මෙතන උඩම තියෙනවා Mr Bean ගේ මූවි එකක් බලලා තියෙනවා YouTube එකේ. මට මේක අයින් කරගන්න ඕන. එහෙනම් මම කරන්නේ මෙන්න මෙතන ඉස්සරහා කොට ලකුණක් තියෙනවා. අන්න ඉස්සරහා කොට ලකුණ මත ක්ලික් කරනවා. ඊට පස්සේ අපි කරන්නේ මෙතන දකුණු පැත්තේ උඩට වෙන්න තියෙන delete කියන බටන් එකට ක්ලික් කරන එක. ඊට මේ වගේ message එකක් එනවා. Are you sure you want to delete these pages from your history කියලා. එහෙනම් මම මෙතනින් remove දෙනවා. remove දුන්නා නම් ඔන්න YouTube එකෙන් මම බලපු Mr Bean ගේ movie එක මෙතනින් අයින් වෙලා ගියා. මම දැන් savefrom.net එක මෙතනින් remove කරලා බලමු. එහෙනම් මම මෙතන ඉස්සරහා කොට ලකුණට ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉස්සෙල්ලා වගේ delete button එකට ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට ආව මේ window එකේ මෙතන remove button එකට ක්ලික් කරනවා. දැන් ඔයාලට පේන තේ website එක මෙතනින් අයින් වෙලා ගියා. හරි අපි හිතමු මේ වෙබ්සයිට්ස් ටික ඔක්කොම අපිට එකපාර රිමූව් කරගන්න ඕන කියලා. එහෙනම් අපි කරන්නේ මෙහෙමයි one by one delete කරන්න නැතුව ඔක්කොම රිමූව් කරගන්න ඕන නම් මේ ස්ක්‍රීන් එකේ වම් පැත්තට වෙන්න තියෙනවා clear browsing data කියලා ස්ථානයක්. අන්නේ clear browsing data කියන ස්ථානය මත මම ක්ලික් කරනවා. ක්ලික් කරවම මෙන්න මේ වගේ window එකක් අපිට පෙන්නනවා. ඒකේ පෙන්නලා තියෙනවා time range කියලා. අන්නේ time range එකේ පෙන්නලා තියෙනවා last hour. ඒ කියන්නේ පහුගිය පැය ඇතුළත ඔයා බලපු වෙබ්සයිට්ස් ටික රිමූව් කරන්න ඕන නම් මෙතන last hour කියන එක තියෙද්දි මෙතන clear data දෙන්න පුළුවන්. අපි මෙතන ක්ලික් කරලා බලමු අනිත් options මොනවද කියලා. last 24 hours පහුගිය පැය 24 ඇතුළත. එහෙනම් දවසක් වගේ ඇතුළත ඔයා බලන වෙබ්සයිට්ස් delete කර ගන්නවා නම් තමයි මේ last 24 hours ගන්න වෙන්නේ. last 7 days පහුගිය දවස් 7ක් ඇතුළත, ඒ කියන්නේ පහුගිය සතිය ඇතුළත ඔයා බලන වෙබ්සයිට්ස් ටික remove කර ගන්නවා නම් last 7 days දෙන්න පුළුවන්. ඊගාට මෙතන දෙන last 4 weeks ඒ කියන්නේ පහුගිය සති 4 ඇතුළත එහෙමත් නැත්නම් පහුගිය මාසය ඇතුළත ඔයා විසිට් කරපු වෙබ්සයිට්ස් ටික remove කර ගන්න ඕන නම් මේ option එක දෙන්න පුළුවන්. ඊගාට all time තියෙනවා. මේකෙන් පුළුවන් පහුගිය මාස දෙකක් ඇතුළත වෙන්න පුළුවන්, පහුගිය අවුරුද්ද වෙන්න පුළුවන්. ඒ වගේ ඕනම කාලයක් තුළ ඔයා විසිට් කරපු වෙබ්සයිට්ස් ටික ඔක්කොම delete කර ගන්න පුළුවන්. එහෙනම් මම දැනට මෙතන all time දෙන්නම්. දීලා මම මෙතන clear data වල ක්ලික් කරනවා. ඊට පොඩ්ඩ වෙලාවක් ගත වෙනවා. history එක clear වෙන්න. හොඳට අපි history clear වුණා. අපි බලමු එහෙනම් මෙතනින් close කරලා මම මෙතනින් සම්පූර්ණයෙන්ම close කරන්න බලමු. එහෙම නැත්නම් මෙතන new tab එකක් කරගත්තත් කමන්නේ. අපි new tab එකක් ගන්නකො මෙන්නම right මම new tab එකක් ගත්තා. අරගෙන ඉවරලා මම ඉස්සෙල්ලා වගේ customize and control Google Chrome වලට යනවා. මෙතන තික් තුනේ ලකුණට click කරලා දැන් මම මෙතන history වලට යනවා. දැන් ඔයාලට පේනද history එකේ මොනවද පෙන්වන්නේ නැහැ. අපි ඔන්න මෙතන උඩ තියෙන history එක click කරලා බලමු. දැන් ඔයාලට පේනවා your browsing history appears here කියලා විතරයි මෙතන පෙන්වන්නේ. අපේ history එකේ මොනවත්ම පෙන්වන්නේ නැහැ. එහෙනම් ඔය විදිහට ඔයාලට පුළුවන් ඔයා විසිට් කරපු වෙබ්සයිට්ස් ටික ඔක්කොම remove කරලා දාන්න මේ clear history පහසුකම හරහා.